ආයුබෝවන් ශ්‍රී ගෙදර YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනිමි. සාමාන්‍යයෙන් අපි පුරුදු වෙලා තියෙන්නේ බ්‍රෝකෝලි හුඟක් වෙලාවට ස්ටීම් කරලා කන්නයි. ඒත් අද මම ඕගොල්ලන්ට කියා දෙන්න යන්නේ රෑ කෑමට බ්‍රෝකෝලි ටිකක් කොහොමද හදාගන්නේ කියලා. low carb keto වගේ ඩයට් කරන අයටත් මේ විදියට හදාගන්න පුළුවන් හරිම ඉක්මනින් සහ පහසුවෙන්. අපි එහෙනම් බලමු කොහොමද කරන්නේ කියලා. මුලින්ම බ්‍රෝකෝලි ටික ලොකු කැබලි වලට කපලා ලුණු වතුරේ දාලා ටිකක් වෙලා තියලා හොඳින් හොදලා අරගන්න. පසුව මේ වගේ කැබලි වලට කපා ගන්න. තව නන් ස්ටික් පෑන් එකකට වතුර මිලිලීටර් 50ක් ඒකට ලුණු ටීස්පූන් භාගයකුත් ගම්මිරිස් කුඩු ටිකකුත් අන්රෝස්ටඩ් කරි පවුඩර් ටීස්පූන් කාලක් උකු පොල් කිරි ටීස්පූන් 1මාරක් විතර දාලා හොඳට ටිකක් මික්ස් කරලා ඔයාලා කැමති නම් ඒකට කහ කුඩු ටිකකුත් එකතු කරගන්න පුළුවන්. දැන් මේකට කපාගත්ත බ්‍රෝකෝලි ටික දාලා හොඳට මික්ස් කරගන්න. හැම බ්‍රෝකෝලි එකකටම අර පොල් කිරි වතුර ඔක්කොම වැදිලා තියෙන්න ඕනේ. මේ බලන්න වැඩි වතුර නැහැ පොට්ටක් තමා තියෙන්නේ. මේකෙන් තමා අපි අපේ මේ බ්‍රෝකෝලි ටික තඹ ගන්න ඕනේ. දැන් මූඩියකින් වහලා මීඩියම් හීට් එකේ තියලා තැම්බෙන්න අරිමු. සැරින් සැරේ දෙතුන් සැරයක් මූඩිය ඇරලා හොඳට මික්ස් කරලා ආයෙ වහලා තැම්බෙන්න අරින්න. විනාඩි 5ක් විතර ගියාට පස්සේ ඔයගොල්ලෝ ඇරලා බලන්න මේ බ්‍රෝකෝලි ටික තැම්බිලාද කියලා. ඔයාලට අවශ්‍ය පදමට බ්‍රෝකෝලි ටික තැම්බිලා නම් ඊට පස්සේ මූඩියෙන් වහන්න එපා. මූඩිය ඇරලා ඇතුලේ තියෙන වතුර ගතිය යනකම් ටිකක් වෙලා ලිපේ තියන්න ඕනේ. මේ වෙලාවට ඔයගලන්ට ලුණු එහෙම මදි නම් එකතු කරගන්න පුළුවන්. දැන් බලන්න වතුර ඔක්කොම හිඳිලා මේ වෙලාවට ලිප ඔෆ් කරලා ඔයාලා කැමති නම් පොඩි බටර් කෑල්ලක් එකතු කරගන්න පුළුවන්. තව ඔයගලන්ට ඕන නම් ග්‍රේට් කරපු චීස් ටිකකුත් උඩින් දාගන්න පුළුවන්. අපි බ්‍රෝකෝලි ස්ටීම් කරලා එහෙම ගත්තොත් බ්‍රෝකෝලි ඇතුළට එහෙම හොඳට ලුණු එහෙම වැදිලා තියෙන්නේ නැහැ. හැබැයි මේ විදියට කරනකොට හොඳට ලුණු තව ගම්මිරිස් ඒවා ඔක්කොම හොඳ ෆ්ලේවර් එකක් බ්‍රෝකෝලි වල කනකොට අපිට තේරෙනවා. වැඩි වෙලා තඹ ගන්න නැති හින්දා ඒකේ විටමින් එහෙමත් විනාශ වෙන්නේ නැහැ. මේ විදියට බ්‍රෝකෝලි ටික හදාගෙන ඔයාලට මාළු මස් බිත්තර වගේ දෙයක් එක්ක චීස් එක්ක එහෙම රෑ කෑමට සර්ව් කරන්න පුළුවන්. මේ විදියට ඔයාලත් ගෙදර හදලා බලලා ඔයාලා මේ රෙසිපි එකට කැමති නම් මතක් කරලා ලයික් එකක් දාලා යාළුවන් එක්කත් ෂෙයා කරන්න. ඔයා අද මේ channel එකට අලුතෙන් ආපු කෙනෙක් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. නැවතත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන්නම්.